දැන් මම මේ කියන එක හෙට ඉඳන් කරන්න පුරුදු වෙන්න ඕන. හැමදාම හැන්දෑවට නිදා ගන්න කලින් මේ දරුවෝ මුළු ලෝකෙටම හොඳට මෛත්‍රී කරන්න. කොහොමද මෛත්‍රී කරන්නේ? දැන් අපේ විපස්සනා භාවනා මධ්‍යස්ථානට ගියා කිව්වනේ කට්ටිය. ගිහිල්ලා භාවනා කරන්න. එතන ගිහිල්ලා වැඩ කටයුතු සිද්ධ කරන්න. එතකොට හැන්දෑවේ නිදා ගන්නකොට දරුවෝ පුරුදු වෙන්න ඕන මේ ලෝකේ සියලු සත්වයෝ සුවපත් වේවා කියලා කියන්න. කවද ඉඳන්ද දැන් ඕක කියන්නේ? අද රෑ නිදාගන්න ගිහින් මොකද්ද මතක් වෙන්න ඕන? සියලු සත්වයෝ සුවපත් වේවා. අද ඉඳන් ඕක කරනවනේ. සියලු සත්වයෝ නිරෝගී වේවා. පොඩි කාලේ ඉඳන් පුරුදු වෙන්න පුතේ මුළු ලෝකෙටම මෛත්‍රී කරන්න. පොඩි කාලේ ඉඳන් පුරුදු වෙන්න අනුන්ගේ යහපත දකින්න. අපේ මේ සමාජෙ බොහෝ දෙනෙක් අනුන්ගේ යහපත ප්‍රාර්ථනා කරන්නේ නෑ, අනුන්ගේ අයහපත විතරයි ප්‍රාර්ථනා කරන්නේ. අපි පොඩි කාලේ ඉඳන් පුරුදු වුණොත් එහෙම අනේකා නිරෝගී වේවා, වෛර නැත්තෝ වේවා කියලා අපිට මොකද වෙන්නේ? පුතේ අපි නිරෝගී වෙනවා. අපි වෛර නැත්තෝ වෙනවා. අපිට කවදාවත් ආයේ කේන්ති යන්නේ නෑ. අපිට කවදාවත් ආයේ ද්වේෂය ඇවිස්සෙන්නේ නෑ. ඒ හින්දා හැන්දෑවට නිදා ගන්න කලින් හෙට ඉඳන් හොඳට මෛත්‍රී භාවනාව කරන්න. අපි මේ ධර්ම දේශනාව ඉවර වෙලා මෛත්‍රී භාවනාව කරනවා ටිකක් වෙලා. ඒක හොඳට ප්‍රගුණ කරන්න කියන එකයි පැහැදිලි කරේ දරුවනේ දේශනා කරන්නට යෙදුනේ. ඒ නිසා මේ ධර්ම දේශනාව පුරාවටම අපි පැහැදිලි කරන්න යෙදුනේ මේ දරුවෝ කොහොමද මනුෂ්‍ය ආත්ම භාවයෙන් වැඩක් ගන්න? කොහොමද ඔය අතපය හොඳට තියෙන එකෙන් වැඩක් ගන්න? දැන් මම මේ දරුවන්ගෙන් පොඩි ප්‍රශ්නයක් අහනවා. ඔය මේ දරුවන්ට තරහ යන්නේ නැද්ද? කේන්ති යන්නේ නැද්ද කවුරු හරි යාළුවෙක් කරන වැරදි වැඩකට? කේන්ති යනවනේ. අද ඉඳන් මේ ගුණය පුරුදු වෙන්න ඕනේ. දැන් මට කියන්න මේ දරුවෝ තෝ කියලා බැන්න නම් බැන්නේ කාටද? අපි අපිට කවදාවත් තෝ කියලා බැන ගන්නවද? පුතේ අපි බැන්නේ අපිටද අනුන්ටද? අනුන්ට නෙමේද? අපි කුණුහරුපයක් කිව්වා නම් කිව්වේ කාටද? අනුන්ටනේ. අපි අපිට කුණුහරුපෙන් බැන ගන්නවද? දැන් පව් සිද්ධ වෙන්නේ කාටද? අනුන්ට බැන්නාම පව් පිරෙන්නේ කාටද? අපිට. අපිට පව් පුරව ගන්න මොකටද පුතේ අනුන්ට බනින්නේ? අපිට පව් පුරව ගන්න මොකටද අනුන්ට තෝ කියලා කතා කරන්නේ? මතක තියාගන්න පොඩි කාලේ ඉඳන් මිනිස්සු වෛර කරන්නේ අනුන්ට පව් පිරෙන්නේ අපිට. මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ අනුන්ට පව් පිරෙන්නේ අපිට. මිනිස්සු ද්වේෂ කරන්නේ අනුන්ට පව් පිරෙන්නේ අපිට. ඒ හින්දා ප්‍රගුණ කරන්න ඕන එකක් තමයි කවදාවත් අනුන් මත ජීවිතේ අකුසල් කරගන්න එපා. මම මෙහෙම දේශනා කරන්න හේතුව තමයි පුතේ මේ දරුවෝ අහලා තියෙනවද පුනරුත්ථාපන කඳවුරු කියලා තියෙනවා. පොඩි ළමයි අපරාධ කරපුවහම ගිහිල්ලා දාන තැන්. අවුරුදු 14 15 16 කවදාවත් පුතේ අපි පොඩි කාලේ මතක තියා ගන්න ඕන හරියට අනුන් අපිව වරදට පොළඹවනවා. හරියට අනුන්. ඔය ඉස්සරහට ලොකු වෙලා සමාජෙට ගියාට පස්සේ මම මේ කියන එක හොඳට මතක තියාගන්න ඕන. කිසි කෙනෙක් කියන වැරද්දක් කරන්න එපා. පොඩි කාලේ ඉඳන් අවධාරණය කරගන්න. අපිට හම්බෙන එක යාළුවෙක්වත් පුතේ අපිට පන්සල් යන් කියලා කියන්නේ නෑ. අපිට හම්බෙන එක යාළුවෙක්වත් අනුන්ට උදව් කරමු කියලා කියන්නේ නෑ. මේ එළියේ ඉන්න මිනිස්සු හරි කුරිරුයි. සේරම නෙමෙයි. අපි නොමගට යවන්න උත්සාහ කරනවා. මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න පොළඹවනවා. එළිය සමාජය කරන්නේ පුතේ අපි විනාශ කරන්න හදන එක. මේ දරුව පොඩි කාලේ ඉඳන් මතක තියාගන්න ඕනේ. ලෝකයා මොන දේ කරන්න ආවත් විනාශ වෙන්න එපා. නාස්ති වෙන්න එපා. අපි හැම අකුසලයක්ම කරන්නේ අනුන්ට පීඩාවක් දීලා. අපේ බුදුහාමුදුරුවෝ අපිට උගන්වනවා. මේ දරුවෝ අත්තූපනායික ධර්ම කියලා පුතේ උන්වහන්සේ අපිට උගන්වන්නේ. අපි අපිට වෙනවට අකමැති දේවල් පැහැදිලිද මේ දරුවන්ට කියන එකට? අපි අපිට වෙනවට අකමැති දේවල් කවදාවත් අනුන්ට කරන්න එපා. දැන් පුතේ අපි කැමතිද කවුරු හරි අපිට ගහනවට කැමතිද? අපි කැමති නෑ. අපි කැමතිද අපිට ගහනවට? එහෙනම් අපි මොකද කරන්න ඕන? අපිට ගහනවට අපි කැමති නෑ වගේම තමයි අපි යාළුවන්ට ගහන්න හොඳ නෑ. අපි කැමතිද අපිට බනිනවට? එහෙනම් අපි මොකද කරන්න ඕන? අනුන්ට බනින්න හොඳ නෑ. අපි කැමති නෑ කවුරුවත් අපිට පීඩාවට ලක් කරනවට. අපි මොකද කරන්න ඕන? අනුන් පීඩාවට ලක් කරන්න හොඳ නෑ. මෙහෙම හිතේ තියාගෙන ජීවත් වෙන්න. මේ දරුවන්ගේ අනාගතය සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වෙයි. ඔය මේ ලෝකෙ උපදින සේරටම පුතේ ඇවිදින්න බෑ. ඇවිදින්න පුළුවන් වෙන්නේ කීප පිරිසකට විතරයි. මේ ලෝකෙ උපදින සේරටම පුතේ කතා කරන්න බෑ. කතා කරන්න පුළුවන් වෙන්නේ බොහොම සීමිත පිරිසකට විතරයි. මතක තියාගන්න ඕනෑ මේ ලෝකෙ උපදින සේරටම පුතේ කන් ඇහෙන්නෙත් නෑ. හැබැයි අපේ පුතාලට මේ පුතාලා කොච්චර භාග්‍යවන්තයිද? පෙර සංසාරේ පින් කරපු දරුවෝ තමයි, පෙර සංසාරේ පින් කරපු මිනිස්සු තමයි පුතේ ඔය විදිහට කතා කරන්න පුළුවන් විදිහට, ඇවිදින්න පුළුවන් විදිහට. මේ පුතාලා දැකලා තියෙනවද අර ඇවිදින්න බැරි දරුවෝ? අර අබ්බගාත වෙලා ඉන්න, අතපය කොර වෙලා ඉන්න. ඒ කට්ටිය වඩාගෙන යන්න ඕනේ. මේ පින්වත් දරුවෝ කොච්චර සංසාරේ පින් කරලා ඇද්ද? මේ පින්වත් දරුවෝ සංසාරේ කොච්චර බණ අහලා ඇද්ද? මේ පින්වත් දරුවෝ සංසාරේ කොච්චර දන් දීලා ඇද්ද? මොකේටද පුතේ? මනුස්ස ලෝකෙ ඉපදිලා අඟපසඟ සම්පූර්ණව පිහිටන්න. දැන් ඔය කට්ටිය මේ දරුවෝ වාසනාවන්තයිද නැද්ද? වාසනාවන්තයි. මේ දරුවෝ පින්වන්තයිද නැද්ද? පින්වන්තයි. දැන් එහෙනම් අපිට වැඩක් තියෙනවා. සංසාරේ පින් කරලා හම්බෙච්ච ඔය අතපයෙන්, සංසාරේ පින් කරලා හම්බෙච්ච ඔය කණ්ඩ කතා කරන්න පුළුවන් එකෙන් අපි මොකද කරන්න ඕන? පුතේ වැඩක් ගන්න ඕන.. කොහොමද දැන් වැඩක් ගන්න? මේ දරුවන්ට මතකද ලොවුතුරා බුදුහාමුදුරුවන්ගේ පුරුද්දක් තිබ්බ පුතේ? උදේ පාන්දර නැගිටපු ගමන් බුදුහාමුදුරුවෝ බලනවා මේ ලෝකෙ දිහා. මේ ලෝකෙ දිහා බලනවා. බලලා උන්වහන්සේට පේනවා බලනකොට මම අද කාටද පිහිට වෙන්න ඕන කියලා. පැහැදිලිද මේ දරුවන්ට මං කියන එක? අපේ බුදුහාමුදුරුවෝ උදේට නැගිටලා අවදි වෙලා මුළු ලෝකෙ දිහා බලනවා මහා කරුණාවෙන්. බලනකොට උන්වහන්සේට පේනවා කාටද පිහිට වෙන්න ඕන කියලා. දවසක් පුතේ බුදුහාමුදුරුවෝ අවදි වෙලා බලනකොට උන්වහන්සේට පේනවා එක දරුවෙක් ඉන්නවා. එක දරුවෙක් ඉන්නවා අමු සොහොනක. අර මිනී කනත්ත කියලා තියෙන අහලා තියෙනවද? මැරුණහම ගිහින් දාන්න. එක දරුවෙක් ඉන්නවා මළමිනියක බැඳලා. කවුද? සෝපාක. සෝපාක මළමිනියේ බැඳලා ඉන්නකොට සෝපාක අඬනවා. දැන් මේ දරුවෝ බය නැද්ද මළමිනිය වලට? බයයි. මේ පුංචි සෝපාකට අවුරුදු 7යි. සෝපාක මිනිය දිහා බලාගෙන අඬ අඬ ඉන්නවා. සෝපාකට දඬුවම් දීලා කවුද? දෙමව්පියෝ. සෝපාක හරි අසරණ වෙලා හිටියේ. බුදුහාමුදුරුවන්ට සෝපාක විඳින දුක පේනවා. පාන්දර සීතලේ ගැහි ගැහි අමු සොහනක හිටපු සෝපාකට කවුද පිහිට වෙන්නේ? බුදුහාමුදුරුවෝ. බුදුහාමුදුරුවෝ ඇවිල්ලා සෝපාක පොඩි හාමුදුරුවන්ව සෝපාක පුංචි පුතා මුදව ගන්නවා. පුතේ බුදුහාමුදුරුවෝ පන්සලට අරගෙන ගිහිල්ලා සෝපාකට මොකද කරන්නේ? මහණ කරනවා. මහණ කරලා විතරක් නවතිනවද? සංසාරේ කරපු පින පල දෙනවා. දැන් බලන්නකෝ පුතේ. අමු සොහනකනේ බැඳලා හිටියේනේ. හැබැයි සෝපාකගේ අතපය හතර හොඳට වැඩ කරා. වැඩ කරානේ නේ. ඒකෙන් සෝපාක මොකද කෙරුවේ? වැඩක් ගත්තා. දැන් අපේ මේ දරුවෝ මොකද්ද කරන්න ඕනේ? අපේ අත් දෙක හොඳට වැඩ, කට හොඳට වැඩ, කන් දෙක ඇහෙනවා. ඇවිදින්න පුළුවන්. ඕකෙන් වැඩක් ගන්න ඕනේ. සෝපාක පොඩි හාමුදුරුවෝ නොබෝ කාලෙකින්ම රහත් වුණා. රහත් වුණා. මේ පොඩි වයස කියලා එකක් නෑ. මේ දරුවෝ පුතේ ඔය කට්ටිය හරි පින්වන්තයි. හරි භාග්‍යවන්තයි. ඒ හින්දා හොඳ උත්සාහයක් තියෙන්න ඕනේ. හොඳ කැපවීමක් තියෙන්න ඕනේ. අමු සොහොනේ බැඳලා හිටපු සෝපාකට රහත් වෙන්න පුළුවන් වුණා නම් අපේ මේ පින්වත් දරුවන්ට මේ ලෝකෙම ජයග්‍රහණය කරන්න පුළුවන්. මේ ලෝකෙ බැබලෙන්න පුළුවන්. අද ඉඳන් මේ දරුවන්ගේ අධිෂ්ඨානයක් තියෙන්න ඕන මොකද්ද? දැන් මේ සංවර්ධන මධ්‍යස්ථානයේ ඉන්නකොට කෑම කනකොට දෛනික කටයුතු කරනකොට දැන් පුතේ මම මේ කියන ඒවා හෙට ඉඳන් පිළිපදින්න ඕන හොඳේ. යාළුවෙකුටවත් තෝ කියලා කතා කරන්න එපා. පැහැදිලිද මම කියන්නේ? යාළුවෙකුගේවත් හිතක් රිද්දන්න එපා. ඔය ජාතක කතාවක් තියෙනවා පුතේ, ධර්මපාල ජාතකය කියලා. ධර්මපාල ජාතකයේ ධර්මපාල ගමේ ප්‍රධානියාගේ නම තමයි ධර්මපාල. එයාගේ පුතාගේ නම මොකද්ද? පුතාගේ නම ධර්මපාල. දැන් පොඩි පුතා ඔයාලා වගේ එනවා, ඔය ඉගෙන ගන්න යනවා නේද ඔය කට්ටිය? ඉගෙන ගන්න යනවා. එතන ඔයාලා වගේම ළමයි ලොකු පිරිසක් ඉන්නවා. එතන එක ළමයෙක් මැරෙනවා. පැහැදිලිද? එක ළමයෙක් මැරෙනවා. දැන් අර ධර්මපාල කුමාරයා ඉන්නවනේ. මතක තියාගන්න ඕන ධර්මපාල කුමාරයා. ධර්මපාල කුමාරයාට මේක ලොකු පුදුමයක්. ධර්මපාල කුමාරයාට මේක ලොකු අරුමයක්. ධර්මපාල කුමාරයා ගුරුවරයාට කියනවා, අපේ ගමේ නම් මෙහෙම මැරෙන්නේ නෑ. මොකක්ද ඒ ධර්මපාල කුමාරයා ගම? ධර්මපාල ගම. මැරෙන්නේ නෑ. දැන් ගුරුවරයාට බලන්න ඕන පුතේ මේ ධර්මපාල කුමාරයා කියපු එක ඇත්තද නැත්තද කියලා. අර මැරෙන්නේ නෑ කියලා කියපු එක ඇත්තද බොරුද කියලා. ඊට පස්සේ ගුරුවරයා මොකද කරන්නේ? මැරිච්ච එළුවෙකුගේ ඇටකටු ටිකක් අරගෙන මල්ලකට දාගෙන යනවා ධර්මපාල කුමාරයාගේ තාත්තා හම්බෙන්න. ගිහිල්ලා තාත්තට කියනවා ඔයාගේ පුතා මැරුණා. තාත්තා පිළිගන්නවද මැරුණා කියලා? පිළිගන්නේ නෑ. පිළිගත්තේ නැති වුණාම පුතේ අර මල්ලේ දාගෙන ආව මැරිච්ච එළුවෙකුගේ ඇටකටු. ඒ ටික පෙන්නලා කියනවා මේන් ඇටකටු කියලා ඇටකටුත් පෙන්නනවා. පුතේ ඒත් පිළිගත්තේ නෑ. ඒත් පිළිගත්තේ නෑ. ඊට පස්සේ ධර්මපාල ගම් අධිපතිතුමා කියනවා අපේ ළමයි අඩු වයසෙන් මැරෙන්නේ නෑ. මොකද ඒ පුතේ අඩු වයසෙන් මැරෙන්නේ නැත්තේ? ඒ ළමයි හරි සීල සම්පන්නයි. ඒ ළමයි කවදාවත් පරුස වචනයක් කියන්නේ නෑ. ඒ ළමයි කවදාවත් කුණුහරුපයක් කියන්නේ නෑ. දැන් එතකොට මේ පින්වත් දරුවෝ හෙට ඉඳන් මොකද කරන්න ඕන? පරුස වචන කියන්න හොඳ නෑ. යාළුවෙකුගේ හිතක් රිද්දන්න හොඳ නෑ. හිතක් රිද්දපුවාම පුතේ පව්ද පින්ද? පව් සිද්ධ වෙනවා..